ආබාධිත පුද්ගලයන් හා වකුගඩු රෝගීන් සඳහා වන තීමනාව ඉහළට. දැන් ඉදිරියේදී මැතිවරණ වර්ෂයක් එන්නේ. ඉදිරියේදී දැන් මිනිස්සුන්ට කන්න බොන්න නැහැ. දැන් මිනිස්සු ඉල්ලන්නේ ඡන්දයක්ද? ඡන්දයක් මිනිසුන්ට අවශ්‍ය වන්නේ මේ නිසයි. මේ තියෙන ආණ්ඩුව පල්නලා දාන්න ඕන. මේ ආණ්ඩුව දැන් අපි පැහැදිලි කළා වාගේම අප රටේ ජනතාවගේ සාමාන්‍ය ජනතාවගේ අවශ්‍යතාවයන් නෙමෙයි මේ ලබා දෙන්නේ. එක සූරාකන පන්තියක් මේ ධනපති පන්තියේ ඌමනාවන් තමයි මුල් කරගෙන ක්‍රියා කරන්නේ. සාමාන්‍ය ජනතාව බඩගින්නේ ඉන්නේ. මම කිව්වා මන්ද පෝෂණ මට්ටම දැන් 120 පැනලා තියෙනවායි කියලා ජාති මේ MRI එකේ වාර්තාවලින් පෙන්නලා තියෙනවා. ඉතින් දැන් මේ වාගේ මේ බඩගින්න වැඩි වෙන මේ ආදායමක් ලබා ගන්න බැරි උද්දමනය වැඩිවේගෙන තියෙන පාලනය කරන්න බැරි ආණ්ඩුවක් තමයි තියෙන්නේ. ඉතින් මේක අපි පන්නලා තමයි අපිට පුළුවන් ඉක්මනට ඒක කරපු තරමට හොඳයි. ජනතා හිතකර ප්‍රගතිශීලී ගමනක් යන ආණ්ඩුවක් පත් කිරීම අත්‍යවශ්‍යයි. ඒක මතු වෙයි කියන්නේ මහමැතිවරණක් යන්න තියෙනවා එන අවුරුද්දේ. ඉතින් ඒ මහමැතිවරණයේදීත් පක්ෂ හැටියට අපි සියලු දෙනාම ඉදිරිපත් වෙලා තරඟ කරලා අපේ අදහස් ප්‍රතිපත්ති ජනතාවට දැනුම් දුන්නාම ජනතාවට තේරෙයි පැහැදිලිව කවුද නායකෙක් හැටියට ඉන්නේ ජනතාවගේ පැත්තේ, ජනතාවගේ මේ දුක නැති කරන්න පුළුවන් වන්නේ කියලා. එතකොට ඒ එවැනි නායකෙක් කවුරු වේවා අපට ප්‍රශ්නයක් නැහැ. නමුත් ප්‍රගතිශීලී ජනතා හිතකර රට හිතකර නායකයෙක් අපට අවශ්‍යයි. අපි ඒ ලබා ගැනීමට සමාජවාදී ජනතා පෙරමුණ හැටියට අපේ සම්පූර්ණ සහය දෙනවා. මම නම් හිතන්නේ ජනතාවට බලයක් තියෙන ආණ්ඩුවක් හරහා තමයි මේ තියෙන දරුණු තත්ත්වය වෙනස් කරන්න පුළුවන් මන්නේ කියලා හොඳටම උගත් ජනතාවක් ඉන්නවා. ඒක තේරුම් ගන්නවා. ඉතින් මේ ඡන්දය පාවිච්චි කිරීම හරහා පමණයි මේ ආණ්ඩු වෙනස් කරන්න පුළුවන් වන්නේ. ඉතින් නෑ ජනතාව ඒ දුන්න පොරොන්දු බොරු පොරොන්දු වලට රැවටිලා ඡන්දය පාවිච්චි කරලා වෙනත් දේවලු දීලා ඡන්ද දිනාගන්න මේ පාලක පන්තිය, ධනපති පන්තිය, සූරාකන්න පන්තිය කටයුතු කරලා තියෙනවා. ඒ ඇයගේ ආණ්ඩු බලයට ආවම තමයි මේ ධනපතියන් පොහොසතුන්ට මේ යහපත තියෙන්නේ. සාමාන්‍ය ජනතාවට දුක. ඉතින් අවුරුදු 75 තිස්සේ වෙච්ච දෙයක් නැහැ කියලා මම දැන් මේ මාධ්‍යවේදී සියලු දෙනාම කරුණාකර
කරලා අපි කවුරුත් එකඟ වෙන්න ඕන. එහෙම මේ මුළු අවුරුදු 75ම අපතේ ගිය අවුරුදු 75ක් නෙවෙයි. ඔබ දන්නවා 1948 මේ රටට ලැබුණේ ඩොමිනියන් නිදාසක්නේ. 48 නිදාස ලැබෙන විට අපේ රටේ හිටියේ ඉංග්‍රීසි හමුදාවල්. ත්‍රිකුණාමලයේ හිටියා, කටුනායක හිටියා, රටේ වෙනත් තැන්වල වල හමුදාවල් තිබුණා. අපි ඩොමිනියන්නේ, අපි අපි පාර්ලිමේන්තුවට පත් වුණාම දිවුරුම් දෙන්නේ එංගලන්තේ මහරජිනගේ නාමෙන්නේ. අපි එංගලන්තේ අපේ රට දිගින් දිගටම එහෙම එහෙම ඒ කියන්නේ ඇඟිලි ගසමින් හිටියනේ. ඒ අවස්ථාව අපිට කියන්නට පුළුවන්. දැන් ඒ தත්ත්වය වෙනස් කරලා සම්පූර්ණ ජන රජයක් බවට පත් වුණේ 1972 නේ. ඊළඟට අපේ රටේ මේ රාජ්‍යංශයක් ඇති කරලා, විශාල ව්‍යාපාර ඇති කරලා, මේ එහෙම ගමනක් ඉස්සරහට ආවේ. එහෙමනේ සෞඛ්‍යයේ, අධ්‍යාපනයේ අපි ඉස්සරහට ඇවිල්ලා තියෙනවනේ. නැහැ කියලා කියන්න බෑනේ. මේ කරුණාකරලා අපි තේරුම් ගමු, මේ ගමන වෙනස් වුණේ 77න් පස්සේ. ඉතින් ඒකින්දා ඒ ඔය අවුරුදු 75ම මෙහෙම අපතේ ගියයි කියලා සමහර කට්ටියක් කියනවා විවිධායක තියෙන දේශපාලන අරමුණු වලට. හැබැයි ඒක සත්‍යය නෙවෙයි. ඒක ඉතාමත්ම අසත්‍යයි. 77න් පස්සේ වෙනසක් වුණා. 78 ඉඳලා අපි එකම ආර්ථික ගමනක ඉන්නේ. ආණ්ඩු මාරුණා. අපිත් හිටියේ ඒ ආණ්ඩු වල. ඒක ඇත්ත. නමුත් ඒ කියන්නේ යම්කිසි ස්වයං විවේචනයක් සහිතව කියන්නේ අපිත් හිටියේ ඒ ආණ්ඩු වල. හැබැයි 78 ඉඳලා දිගටම අපි යන්නේ වෙනත් ආර්ථික ගමනක. වෙන වැඩපිළිවෙලක්. ඒක වෙනස් වුණේ නැහැ මොන ආණ්ඩුවවත්. એટલે ඒක තමයි අපි අදත් මේ තියෙන අර්බුදයට ගිනන්නේ. මේ මේ මේකට නව ලිබරල් වාදය කියලා මේ ලෝක වශයෙන් ඇමරිකාව මෙහෙවන වැඩපිළිවෙලක් තමයි වර්තමාන ආණ්ඩුවත් ක්‍රියාත්මක කරන්නේ. 78 ඒ ගමන පටන් ගත්තා. ඒ කියන්නේ ඇමරිකා ප්‍රධාන අධිරාජ්‍යවාදී රටවල් වලට වාසි වෙන විදිහට නැවත සූරාකෑම, අප රටවල් සූරාකණ්ඩ මග පාදන වැඩපිළිවෙලක්. ඒක කිරීමට අවශ්‍ය මේ ධනපති පැත්තට බර ආණ්ඩු පිහිටවන වැඩපිළිවෙලක් දියත් කළා අප වැනි රටවල් තුළ. මේ එක්සත් ජාතික පක්ෂ වැනි ආණ්ඩු දැන් තියෙන රනිල් වික්‍රමසිංහ ආණ්ඩුව. ඉතින් ඒවා හරහා මේ සාමාන්‍ය දුක්වින්න ජනතාව වෙනුවෙන් අවශ්‍ය දේ දෙනවා නෙමෙයි, මේ සම්පූර්ණයෙන්ම මේ සල්ලි හම්බ කරන මේ සූරාකන සුළු පන්තියට වාසි වෙන වාතාවරණයක්. දැන් අපි අධිකරණ තීන්දුව සහෝදරියනි සහෝදරවරුනි, අධිකරණ තීන්දුවේ ප්‍රධාන කරුණු තුනක් තමයි ආමන්ත්‍රණය කරන්නේ. පළවෙනි එක 2019 ආණ්ඩුව බලයට පත්ලා ගෝඨාභය, පසුව කොහොට්ටු රජය, බදු එම් කිසි බද්දක් අහෝසි කරා. ඒකෙන් බිලියන් 600ක මුදල් නැතුව ගියා රජයට එන ආදායම. පළවෙනි කාරණය නඩු තීන්දුවෙන් කියන දෙක. ඔවුන් කියනවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට යන තීරණය ගත්තේ ප්‍රමාද වෙලා. ඒකට ඔවුන් වග කියන්න ඕන. දෙක තුන ඔවුන් කියනවා රුපියල පාකර හැරීමට තීරණය කරේ පරක් වෙලා. මෙන්න මේ කාරණා තුනට මේ පුද්ගලයින් ඔය නඩුවේ ඔය විත්තියේ පාර්ශවයේ හිටි රාජපක්ෂවරුන් ඇතුළු අනෙකුත් පුද්ගලයින් කන්ට්‍රිබියුටඩ් කියලා තමයි කියන්නේ. රෙස්පොන්සිබල් නෙවෙයි, කන්ට්‍රිබියුටඩ් කියන්නේ මොකද? ඒකට දායක වෙලා තියෙනවා. හැබැයි වග කියනවා කියන වචනේ එකේ නැහැ. ඒකින්ද තමයි ශ්‍රේෂ්ඨාධිකරණය ඔවුන්ට නඩු ගාස්තු නියම කරා මිස ඔවුන්ට ඒ කියන්නේ වන්දි ගෙවන කතාවක් ඒ නඩු තීන්දුවේ නැත්තේ ඒක නිසයි. හරිද? ඉතින් ඒකින්ද මේ ඒක වෙන කතාවක්. මම ඔබට මම කරුණ ඉදිරිපත් කළාදී මම කිව්වා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට යෑම යන තීරණය ගැනීම ප්‍රමාද කරපු එකට විරුද්ධව තමයි නඩුව.
මම කිව්වා අපිට හෙට අනිද්දට යන්න වෙයි ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට යන්න තීරණය කරපු එකට විරුද්ධව. ඒකෙන් තමයි අද අපි දඬුවම්ේ ගහලා තියෙන්නේ. ඒකින්ද තමයි අද අපි මේ තරම් විශාල ප්‍රශ්න වර්ගයකට මුහුණ දෙමින් ඉන්නේ. ඉතින් ඕවා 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 ටිකක් ඕවා මේවා මේ දැන් ඒකේ තියෙනවා ඩිසෙන්ටින් එකක් තියෙනවා නඩුකාරයෝ හතර දෙනෙක් එකක් කියන්නේ. තව නඩුකාරයෙක් වෙන තීන්දුවක් දෙනවා. ඒකේ ඒ විනිශ්චයකාරවරයා පැහැදිලිව කියනවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට යන කාරණය එතනින් ගියාම රුපියල පාකර හැරීම වගේ කාරණා මේවා අතිශයින්ම ආර්ථික විද්‍යාත්මක මේ කියන්නේ මතභේදයට තුඩු දෙන කාරණාවක්. මේවට උසාවිය තුල තීරණ ගන්න බැහැයි කියලා ඒ තීන්දුවේ කියනවා. දැන් ඔබතුමා කියන විදිහට අපේ රටේ දේශපාලනයට කිසි වරදක් කරලා නැහැ. දැන් ඔබතුමා අපි කතා කරන්නේ එහෙම නෑ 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 කිසිසේ කිසිසේ මම කිව්වේ ඔබට මම ඔබට කිව්වේ 1978 ඉඳලා මං කිව්ව ස්වයං විචනාත්මකයි කියන්නේ කියලා 78 ඉඳලා අද දක්වා බලයට පත් වෙච්ච හැම රජයක්ම වග කියන්නට ඕන අද අපි ඉන්න තත්ත්වෙ. කවුද රජය කියන්නේ? කවුද කිව්වේ? එහෙම නෑ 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 මතන කාට හරි එහෙම තේරුණාද? කවුද? ඒ නඩු තීන්දුව මං කිව්වේ කරුණාකරලා කියන දේ හරියටම තේරුම් ගන්න. ඒ නඩු තීන්දුව මම ඔබට කිව්වේ නඩු තීන්දුවේ තිබිච්ච කරුණ කියවලා බලන්න. ඇයි ඒක උළුපලක් වන්න එපාද? මොකද දන්නවද මේ අද කරුණාකරලා මේව රටේ මිනිස්සුන්ට කියන්නම්. ඇයි අපි එහෙම කියන්නේ? අද මිත්‍යාවක් පතුරවමින් ඉන්නවා. මේ පුද්ගලයෝ ටික නිසා තමයි මේ දේ උනේ කියලා. එහෙම වැරදි ඒ කතාව. 1978 ඉඳලා මේ රට පාලනය කරපු හැම රජයක්ම ඉතින් අපිත් හිටියනේ. මේ 30 සහෝදරයත් හිටියම දිමන්නේ. කොමියුනිස්ට් පක්ෂය අපිත් හිටියම දිමන්නේ. මම නෙමෙයි. අපේ පක්ෂයේ වෙනත් සහෝදරයෝ. මම කියන්නේ අපි ස්වයං විචනාත්මකව පිළිගන්නවා මේ හැම රජයක්ම දායක වෙලා තියෙනවා මේ මේ ඇතුලිච්ච ආර්ථික කඩාවැටීමට. මේ දේශපාලන නායකයෝ තමයි ඒ අන්තිම අවුරුදු දෙක තුනේ ඒගොල්ලෝගේ දායකත්වයේ අතිශයින්ම ඉහළයි. ඔවුන් ගත්ත මේ කියන්නේ දුර්දාන්ත මෝඩ තීරණ බරපතල විදියට බලපෑවා. ඒ අපි ඒක එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක පිළිගන්නේ ඔය ඉන්න අපෝයෝ ඒක මේක ඒක තමයි අපි කියන්නේ වැඩපිළිවෙලක් කල්පනා කරන්න. පුද්ගලයෝ නෙවෙයි වැඩපිළිවෙලක් බලලා වැඩපිළිවෙලක් බලයට ගේන්න. අන්න ඒකයි අද ජනතාවගේ වාග්කීම වෙන්න ඕන. නෑ මොන බොරුද? ඒව මෝඩ මැතිවරණ ප්‍රකාශන. ඒව ජනතාව රවට්ටන මැතිවරණ ප්‍රකාශන. එහෙම නෙවෙයි රට සංවර්ධනය කරන හැබෑ වැඩපිළිවෙලකට යන්න ඕනේ මේ රට. අන්න එතකොට අපිට පුළුවන් වෙයි මේ ප්‍රශ්න දෙක විසඳගෙන යන්න. ඒක දැන් සහෝදරී ඔබතුමිය මම දැන් පාර්ලිමේන්තුවේ ඉන්නවා. මට කඩගාටුයි කියන්නේ එහෙ මම කරන විවේචන වලට කිසිම මේ ප්‍රචාරයක් ලැබෙන්නේ නැහැ. මේ ආණ්ඩුව පැත්තට කතා කළොත් එහෙනම් පල වෙනවා. මේකයි ඇත්ත තත්වය. අපි මේ ආණ්ඩුවේ අඩුපාඩුකම් රාශියක් තියෙනවා. ඒක නිසා තමයි අපි මේ ආණ්ඩුවේ මේ වැරදි මතු කරලා පෙන්නලා ජනතාවට වෙන හානිය රටට වෙන හානිය පැහැදිලි කරලා දීලා ඒ ගමනින් ඉවත් වෙන්නයි කියන මේ ඉල්ලීමක් කරන්නේ නැත්නම් ඵලයන් කියලා. මේ ආණ්ඩුවේ එළවන්න අපි ජනතාවගෙන් ඉල්ලීම කරන්නේ. ඉතින් අපේ වැඩපිළිවෙලක් මේට විකල්ප වැඩපිළිවෙලක් අපි හදලා තියනවා. ඒක අපි ඉදිරිපත් කරනවා. ඒක තුලින් අපි මේ බලාපොරොත්තු වෙනවා අපේ රටේ කියන්නේ මුලින්ම නියම සලස්මක් නැහැ. මේ මුදල් අයවැය දිහා බැලුවාම යොමු කිරීමක් තිබුණේ නැහැ. මේ අංශ දියුණු කරන්න අවශ්‍යයි. ඒවා සඳහා මේ මුදල් ප්‍රමාණය වෙන් කරන ඒක කරනවායි කියලා කිසිම සලස්මක් නැහැ. ඉතින් ඒ සලස්මක් නැති
මේ ආණ්ඩුව මේ වෙළඳ පොළට සම්පූර්ණ ඉඩකඩ දීලා තියෙනවා අපේ රට පාලනය කරන්න. ඒක තමයි ධනපති ප්‍රතිපත්තිය. ඒගොල්ලන් කියනවා ආණ්ඩුවක් ගිහිල්ලා මැදිහත් වෙලා ඒක හරි දිහාවකට ජනතාවට හිතකර ආකාරයකට රටට හිතකර ආකාරයකට ක්‍රියාත්මක කරන්න යන එක වැරදි කියලායි කියන්නේ. නමුත් අපි දැන් උදාහරණයක් හැටියට බඩුමිල වැඩිවීම පාලනය කිරීමට මේ ආචාර්ය එන්.එම්.පෙරේරා 1970 සමගි පෙරමුණ ආණ්ඩු මුදාලම්ති වෙලා ඉන්න කාලයේදී අත්‍යවශ්‍ය බඩු සියල්ලම සාධාරණ මිලකට ලබා දුන්නා. මේ සමුපකාර ක්‍රමය නිසි ලෙස ක්‍රියාත්මක කිරීමෙන් බඩුමිල පාලනයක් තිබ්බා. අත්‍යවශ්‍ය දේ විශේෂයෙන් ඉතින් ඒ වාගේ මැදිහත් වීමක් කිසිම මැදිහත් වීමක් මේ ආණ්ඩුවෙන් නැහැ. ඒගොල්ලන් සම්පූර්ණයෙන්ම සූරා කෑමට වෙළඳ ප්‍රජාවට ඉඩ දීලා ඒගොල්ලන්ගේ පාලනයක් තමයි තියෙන්නේ. ඒගොල්ලන් බලන්නේ ජනතාවගේ සෙත නෙමෙයි. ඒකයි තත්ත්වය.